ඉතින් ඔයාලට පේනව ඇති මෙයා සාමාන්‍ය නාගයේ ඉන්නවට වැඩිය හාත්පසින්ම වෙනස් විදියට තමයි දැන් මෙයා මේ විදියට ඉන්නේ. ඉතින් ඔයාලට මෙයාගේ ශරීරය දැක්කම හිතා ගන්න පුළුවන් නේද මෙයාට කෑමක් හම්බෙලා නැහැ කියලා. මාස එකමාරකින් දෙකකින් විතර කෑමක් ලැබිලම නැහැ. ඉතින් කෑමක් ගන්න බැරුව ඉඳලා එහෙමම මෙයා දුර්වල තත්ත්වයට ඇවිල්ලා ඉන්නවා. ඉතින් මෙයාට දෂ්ට කරගන්නවත් ලොකු ශක්තියක් නැහැ. ඔයාලට ඇඟ දැක්කම තේරෙනවා ඉතින් කොඳුනාරඩිය පැහැදිලිව يعني නෙරලා තියෙන උඩට. ඉතින් අපි අද හදන්නේ මෙයාට කෑම දීලා බිත්තර පොවන්න හදන්නේ. ඉතින් අපි බලමු බිත්තර පොවන්නේ කොහොමද කියලා. මේ ලෝකේ ධර්ම වේදනාව තමයි බඩගින්න. ඉතින් මේ සතා මාස දෙකක් කෑම නැතුව හිටියදී අපිට එක දවසක් කෑම නැතුව ඉන්න පුළුවන්ද? එහෙම කියලා ඉතින් මෙයාලා හැමදාම කෑම ගන්න අය නෙමෙයි. උනාට ඉතින් මෙයාලට අවශ්‍ය ප්‍රමාණයට කෑම නොලැබුණොත් එහෙම මේක තමයි අත් වෙන්නේ ඉතින්. ඉතින් මගේ හැම වැඩකම මට ඉන්න ලොකුම ශක්තිය මේනේ මල්ලි. ඉතින් මට මේ දේවල් තනියම කරන්න බෑ. මෙයා නැත්තම්. ඉතින් මට මේ දේවල් කරන්න බෑ. ඉතින් අමාරුයි තනියම මේ දේවල් කරන්න. මෙයා තමයි ඉතින් සපෝට් එකට ඉන්නේ. ඉතින් අපි විතර කොන ගමන් ඉන්නේ නයාට. අතලං කරන්න එපා කටගාවට. අපිට පුළුවන් හැම වෙලාවකම අපි උත්සාහ කරන්න ඕනේ ජීවිතයක් නැති කරන්න නෙමෙයි. උනන්දු වෙන්න ඕනේ, කැප වෙන්න ඕනේ තව ජීවිතයක් ආරක්ෂා කරගන්න. ඉතින් මායි මල්ලි අපිට පුළුවන් උපරිමයෙන් මේ අහිංසක ජීවිත රැකගන්න. අතලං කරන්නේ බලාගෙන. මෙයාට දැන් ටික ටික කියලා දෙන ගමන් ඉන්නේ. දැන් ටිකක් පුළුවන් සතුට වල්ලන්න. අතලං කරන්න එපා. දැන් බලන්න හිමීට බටේ ගන්න බලන්න ඔයා. හිමීට ගන්න. සතාට වේදනාවක් දැනෙන්න දෙන්න එපා හිමීට ගන්න. පනාවේ